පීසා චැලෙන්ජ් එකට පීසා අරගෙන එනවා. Biggest day, man. Oh my god. What is sponsor කළාද? Sponsor with DOMINOS. DOMINOS. Pizza. කොහෙටද යන්නේ අපිට? කොහෙටද යන්නේ? You're so fine, oh lady. Let your body take control. You're on my mind, baby. Just move a little closer. And I say, oh, it's a night we'll both remember. Oh, sweet surrender. Oh. කොනිචිවා. Konnichiwa. ටටා. ඔන්න ඉතින් මේ සීතලේ ඉඳගෙන ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න තමයි හදන්නේ. ගොඩක් අපි ඉල්ලලා තිබ්බනේ. ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න කියලා. ඉල්ලා තිබ්බා මේ ඔන්න ඉතින් අපි ෆුඩ් චැලෙන්ජ් එකකට අපි රෙඩි වෙලා ආවා. මේ ගියතුලම ගත්ත නැහැ මොකද මේ ගොඩක් මේ මෙතන ලස්සන තැන මේ තව එහා පැත්තේ තියෙනවා. මෙයාට මේ එළියට මෙන්න ඕනි කියලා. පොඩ එළියට ඇවිල්ලා සීතලේ චැලෙන්ජ් එක කරපුවම ටිකක් ඒකත් චැලෙන්ජ් එකක් වෙයි කියලා හිතුවානේ. අද අපේ චැලෙන්ජ් එක තමයි Big Wednesday pizza challenge. මේ Big Wednesday කියන්නේ මේ බදාදාට මේ මෙහෙ පීසා මේ ඩොමිනෝස් එකේ මේ තියෙනවා මේ පීසා තුනක් දෙනවා. ඒ කියන්නේ M size pizza තුනක් size දෙනවා. pizza තුනක් දෙනවා අඩුවට. ඉතින් අපි ඔන්න මේ හින්දා පීසා තුනක් අරන් ආවා. අඩුවට කියන්නේ yen 2500ක් විතර වෙනවා. අඩුත් නෑ ඉතින්. ඉතින් ඒ වුණාට මේ ගොඩක් හම්බෙනවා. ඉතින් පීසා තුනක් අරන් ආවා M size පීසා තුනක්. සීතලේ ඔන්න රෙගුලර් සීතලේ කොහා කොනෙකුත් තරන් ආවා. එහෙනම් ඉතින් අපි පීසා ටික රෙඩි කරගෙන චැලෙන්ජ් එකට යන්න. චැලෙන්ජ් එකට එහෙනම් පීසා ටික රෙඩි. පීසා රෙඩි. හා චැලෙන්ජ් එකට රෙඩි පීසා මේ තියෙනවා මේකේ ක්‍රිස්ප් දෙකක් තියෙනවා. ක්‍රිස්ප් කියන්නේ මේ ක්‍රිස්පි කරපු පීසා තියෙනවා. මේ තව එකක් තියෙනවා. කට් තියෙනවා. අටේ කියන්නේ පීස් එක 8ට කපලා තියෙනවා. එතකොට 8 අරක් තුන 24ක් තියෙනවා. දැන් මේක කන්න තියෙන්නේ විනාඩි කියන්නේ 10කින්. නෑ 10කින්. මේ ඒ වගේම තමයි මේක කියන්න ඕනේ මේ එයාලා අපිට මේ වගේ පොඩි කූපන් එකක් දෙනවා. අපි ඩෙලිවරි කරනවා නම් ඒක 150ක් ඕෆ් වෙනවා. ඉතින් මේ වගේ පොඩි දේවලුත් තියෙනවා ඩොමිනෝස් එකෙන් පීසා ගනිද්දි. ගනිද්දි. එහෙනම් මම කියන්නේ නේද? ඒතර වැඩිපුර කන එක නේද දිනන්නේ? වැඩිපුර කන එක. විනාඩි කොච්චරද? විනාඩි 10ක්. අපි ජෝන චැලෙන්ජ් එක රෙඩි වෙන්න ඕන හින්දා වේල් දෙක තුනක් කාලා අනේ මොරි කියපා. දැන් අලුත් සෙල්ලම පටන් ගන්න ගේම් ගහන එක මයින්ක්‍රාෆ්ට් ගහන්න පටන් ගන්නවා. ඒ නිසා ඉතින් වෙලාව යනවා තේරෙන්නේ නැහැ. යේ ඔන්න මයින්ක්‍රාෆ්ට් ගහලා මේ පාන්දර 3-4 වෙනකන් නිදාගත්තා මේ එම නැගිටින්න ගියේ 12යි ගණන්නේ. ඔව්. 12යි ගණන් නැගිට්ටේ ඔන්න නිදාගෙන ඉල්ල මාවන පීසා චැලෙන්ජ් එකට. ඩොමිනෝස් පීසා මේව කරලා නැහැ. ඔන්න අපිට ස්පොන්සර් කරලා නැහැ ඩොමිනෝස් එකේ. 10 මින් තියලා තියෙන්නේ. මිනිස් තියලා තියෙන්නේ. මේ මම ඉතින් හිතනවා ඉතින් මට වැඩි ඔයා දිනයි කියලා. يعني නිතරගෙම දිනයි. නෑ එහෙම නෑ කනම. ඔන්න එකයි. වයිට් වෙන චැලෙන්ජ් එකට සියල්ල සූදානම් එහෙනම්. ඔනේ මාක්. එකයි. රෙඩි. දෙකයි. තුනයි. පටන් ගන්න. අම්මේ. සිතල වෙන්නේ. එමින් කන්නකෝ. කතා කරන්නේ නැහැ. මොකක්ද? මොකක්ද තරගන්නේ නැත්නම්? කතා හිතනවා.
තරකයක් දෙන්න. මේක challenge එක තමයි සීතල එන්නගෙන පීසා කන්නේ ඒක. කොහොමද බොන්නද? බොන්න ඕන කියලා නියමයක් නෑ. ඔව්. මම කොහොමද හැමින් කන ජීවියෙක්. හරි. අර පැත්තේ මේ Ambil. Oh. Aku ambil. Kali betul. Kuah ni challenge je. Ni atas le kana. Most challenge. Tidak mana ni. Ya. Challenge එක ලැබෙලා රහගුණ හොය ඉන්න කෙනෙක් දැක්කම මොන challenge දානේ Patat tu ada nama ni. Ah. Oh. Ada. Itu lah himin kan tu. ඔන්න පිසා දෙකකට කිට් කරනවා. Kau kan mau tunas cawe ke? Di බලන්නකො මම. ඒක 8යි 3යි. තුනක් Oh. අටයි 5යි 13යි. Oh my god. Wah, horor kerana. මොකද්ද හොයි? මට එකක් දාලා තියෙන මෙතන මේ. පිස්සුද නේ? ඒ ගාව අපු ගත් මං ගත්තා. Ladies and gentlemen. මං දැන්වත් ජාග්‍රහණ කරලා ඉවරයි. අටයි 5යි 13ක් මං කාලා දෙන්න. තව විනාඩි 10ක් තියෙනවා. එයා තාම විනාඩි 10ක් මොනවාද මේ කියන්නේ? විනාඩි 10 කියලා නේද? දැන් තව විනාඩි 10ක් තියෙන. සීතලයි කන්නේ කොහොමද? ඔය සෑහෙන එක. අත් දෙක හිරි වැහලා. Okay. Qual che è buono da fare? Ay, apa memang challenge ko untuk pisa kanne සීතලේ මේක ගෙදර ගියාම AC එකක් දාගෙන ආතල් එකේ කනවානේ ඉතින් සීතලයි ඉඳලා යනවා මොන සීතලේ පීසා challenge එක අද මේ දැන්
තව තප්පර 2.3යි ඔන්න චැලෙන්ජ් එක ඉවරයි. චැලෙන්ජ් එක ඉවරයි. මේ වෙනකොට පීසා 13ක් කාලා ජයග්‍රහණය කරලා තියෙනවා. යේ 24 නෑනේ. 24 කියන්නේ 24 24 24 24 ඒක 8යි මේක 8යිනේ 8ෙන් 8යි 5යි 13 13 එතකොට මම මෙතන 3යි මෙතන ඉතුරු වෙන්නේ 6යි ඉතින් 8යි 6යි 3යි 9යි 29යි 9ට 13ක් වශයෙන් තරඟය ජයග්‍රහණය කරනවා මං යේ මම හුරිය දාගන්න තරගයේ ජයග්‍රහණය සමීර ඕකේ තරගයක් තියන්න දෙයක් නැහැ මොකද්ද දන්නවද හැමෝම මොකද්ද මට සිතලා ඉන්න බෑ මේ අත් දෙක පුපුර ගහනවා සීතල ඉඳගෙන කොකා කෝලාත් බිබි පීසා කෑවා ඒක තමයි අපේ ෆුඩ් චැලෙන්ජ් එක මේකෙන් ජයග්‍රහණය කරා මම මේ තරගෙම එහෙනම් ඉතින් මේ අපි පොඩ්ඩක් මේ වටේ තියෙන ලස්සන පොඩ්ඩක් බලලා යා මේ ඒ වගේම තමයි මේ ඩොමිනෝස් එකේ ඒ වගේ ඔෆර්ස් තියෙනවා. ඒ කියන්නේ ඊට දටයි බදා දටයි. ඊට පස්සේ තව ඒවා එයාලගේ කූපන් එකකින් අපිට හම්බ වෙනවා 50% ඕෆ් හම්බ වෙනවා. ඒ වගේ දේවල් තියෙනවා. ඒවා මේ ඩොමිනෝස් එකෙන් ස්පොන්සර් කරලා නැහැ මම නිකන් කිව්වා ඉතින් දැනගන්න. මොකද ඩොමිනෝස් එක තියන්නේ මේ අපේ අල්ලපු ඩොමිනෝස් එක තියෙන්නේ. ඉතින් අපි නිතරම පීසා කනවා හින්දානේ. සීතලයි. දැන් මත් නෑ ඉතින්. මාතර එක පාරක් දෙපාරක් කනවා ඉතින්. මේ අද ගොඩාක් ගන්න ඕනේ හින්දා තමයි මේක ගත්තේ. නැත්නම් අපි ගන්නේ මොකද්ද? මේ සාමාන්‍ය ලාජ් එකක් ගන්නවා. ලාජ් එකක් ගන්නවා මේ චීස් වැඩිපුර දාලා එක්ස්ට්‍රා චීස් දාලා ගන්නවා ලාජ් එකක්. ඒත් මේ ගාන වෙනවනේ. ඒත් මේ ගාන 2900ක් විතර. 2900ක් විතර එනවා. ඉරව්ව බැස්ස දැන් පට්ටම සීතලයි. අම්මා. අත් දෙක උගුරු ගහනවා. එහෙනම් ඉතින් යන් අපි පල්ලයට ගිහින් පොඩ්ඩක් මේ ගංගාවට බලලා මම හිතන අපේ වීඩියෝස් වල සමහර වීඩියෝස් වල දැකලා Q&A වීඩියෝ එකේ මොකද ඉක්කවට මට මොකක් කරන්න බෑ අත් දෙක සීතල වෙලා තියෙනවා ඊට ගන්නම් බෑ දැන් දන්නවනේ හොරකලේ කවුද කියන්නේ අපි හොර බොරු නෑ අයියෝ ඉතර හයියෙන් කෑවේ ඈ අයියෝ ඉතර හයියෙන් කෑවේ ඔයා පොඩ ආතල්ලයක් කන්නේ හයියෙන් කාලේ ගන්න ඔයා නම් පොඩ හිතනවා මට පොඩ දීම දෙන්න තිබ්බා හැබැයි පව්ව මේ ෆුඩ් චැලෙන්ජ් අපි කරලා නැහැ කලින් ඉතින් ඒක මේ ෆස්ට් එක්ස්පීරියන්ස් එක එහෙම චැලෙන්ජ් එකක්ද දන්නේ නැහැ. හැබැයි අපිට චැලෙන්ජ් එක මොකද සීතලේ ඉඳගෙන කට සීතලේ ඉඳගෙන මේ පීසා කන එක. සාමාන්‍ය පීසා කන්නේ උණු උණු වෙන්නේ කන්නේ. උණු වෙන්නේ කන්නේ. මේ උණු උණුනේ තමයි ගෙනාවේ. මෙතන දිගරපු ගාම මේ සීතල වුණා. ඒ තරම් සීතලක් තියෙනවා. අපි වෙනම කරමු. අපි ඊළඟ මාසෙත් ෆුඩ් චැලෙන්ජ් එකක් කරමු. සල්ලියන් කමෙන්ට් එකක් දාගෙන යන්න අපි මොනවද ෆුඩ් චැලෙන්ජ් එකට කරන්න ඕන දේවල් කියලා. මොනවද කන්න ඕන දේවල් කියලා ගෙස් කරන්න. දැන් ගොඩක් අය ලංකාවේ අය කරන්නේ මේ අර ස්පයිසි නූඩ්ල්ස් එක කන එක. ඉතින් අපි හිතුවා හැමෝම මේක කරන හින්දා අපි දෙන්න ටික වෙනස් විදිහක් කරන්න ඕන කියලා. ඊට පස්සේ මතක් කරලා ගලාද බදාදා කියලා බිග් වෙන්ස්ඩේ තියෙනවා කියලා. එහෙනම් බිග් වෙන්ස්ඩේ චැලෙන්ජ් එක අපි මෙහා කාලේ නිවා කරා. දැන් ඉතින් පොඩ්ඩක් ගංගාවට සිරින ආරම්භලා ඔයා සතුට වෙනවද මාත් එක්ක චැලෙන්ජ් කරලා? චැලෙන්ජ් එක නෑ. සතුටුකුත් නෑ ඉන්නේ. එහෙම නෙමෙයිද මං කෑවනේ මං අතහැරියේ නෑ. ඔව් නේ මෙහෙමයි. පොඩි චැලෙන්ජ් එකක් තිබ්බා. හරි නරකයි යන්නේ. ඊට හැදෙන්නවත් කියන්නේ බෑ. එහෙනම් අපි ගිහින් දෙමු නේද? එහෙනම් ගිහලා එන්න. ආයි හම්බෙමු මේ වගේම. වෙනස් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා ඉල්ල තින්න තමයි ෆුඩ් චැලෙන්ජ් එකක් කරේ. ඉස්සරහට ටිකක් වෙන මොන හරි channel එකක් හැදෙන්නත් ඉඩ තියෙනවා. බලාගෙන ඉන්න පොඩක් ටච් එකේ ඉන්න. වෙන විදිහේ channel එකක් හැදෙන්නත් ඉඩ තියෙනවා. ඇඩ්වෙන්චර් එකක් සීන් නෑනේ. මේ එන ෆුල් ඇඩ්වෙන්චර් එකක් වගේ එක. වෙනස් විදිහේ ඇඩ්වෙන්චර් එකක්. එහෙනම් ගියමු. එහෙනම් අපි ගිහලා එන්න ආයි හම්බෙමු මේ වගේම ලස්සන වීඩියෝ එකකින්. එහෙනම් sayonara.